ඔබ රැකියා ගණනාවකටම apply කරලා තියෙනවද කිසිම ආයතනයකින් ආයි පිළිතුරක් නොමැතිව? මේකට හේතු දෙකක් තියෙන්න පුළුවන්. එක්ක ඔයා apply කරන මේ රැකියාවලටයි ඒ රැකියාවලට අවශ්‍ය අවම සුදුසුකම් ඔබේ සුදුසුකම් එක්ක match වෙන්නේ නැහැ. නැත්නම් ඔබේ CV එක හරි ආකෘතියකින් සකස් කරගෙන නැහැ. ඇයි මේ CV එක ආකෘතිය වැදගත් වෙන්නේ? ඔයා apply කරන ආයතනයේ පළවෙනි සැරේට මුණ ගැහෙන්නේ මේ CV එක හරහා. මේකට අපි කියනවා first point of contact කියලා. මේ CV එකේ තියෙන්න ඕනේ ඔබේ වෘත්තීය ජීවිතයේ සාරාංශය. සාමාන්‍යයෙන් ඉන්ටර්වියු කෙනෙක් නැත්නම් සම්මුඛ පරීක්ෂකයෙක් ඔයාගේ CV එක දිහා පළමු වතාවට බලන්නේ තප්පර 6යි 8යි අතර කෙටි කාලයයි. දැන් හොඳටම බයලා ඇති කොහොමද මම මේ තප්පර 6යි 8යි අතර මගේ මුළු වෘත්තීය ජීවිතේම සාරාංශය එළියට දාන්නේ කියලා. දැන් කිසිම දෙයකට බය වෙන්න උවමනා නැහැ. ඒ තප්පර 6යි 8යි අතර ඔබේ මුළු වෘත්තීය ජීවිතේ සාරාංශය එළියට දාන්න ඕනේ නැහැ. ඔබේ CV එකේ මුල් ඉලක්කය නැත්නම් මුල් අරමුණ වෙන්න ඕනේ. කොහොමද ඉන්ටර්වියු කෙනෙක්ගේ අවධානය තප්පර 8කට වඩා රඳා පවත්වා ගන්න කියලා. සාමාන්‍යයෙන් සම්මුඛ පරීක්ෂකයෙක්ගේ අතට හම්බෙන CVs වලින් 20%යි මේ තප්පර 8 ඉක්මවා ගින් දෙවනි අදිරයට නැත්නම් ෂෝට් ලිස්ට් වෙන්නේ. ඔබේ CV එකේ ස්ට්‍රක්චර් එක නැත්නම් ඔබේ CV එකේ ආකෘතිය හරහා තමයි සම්මුඛ පරීක්ෂකයා තීරණය කරන්නේ මේක දෙවනි ගොඩට දානවද ෂෝට් ලිස්ට් කරනවද කියලා. දැන් මේ වැඩේ තව පොඩ්ඩක් අමාරු වෙනවා. මොකද හරි CV එකක් නැත්නම් වැරදි CV එකක් කියලා කොහෙවත්ම නිශ්චිතව සඳහන් වෙලා නැහැ. මේක කාලෙන් කාලෙට ඔයා apply කරන ඉන්ඩස්ට්‍රියකින් ඉන්ඩස්ට්‍රියකට වෙනස් වෙන දෙයක්. නමුත් අපිට CV එක තියෙන්න ඕන basic content නැත්නම් අවම අවශ්‍යතා ගැන කතා කරන්න පුළුවන්. CV එකක් සම්මුඛ පරීක්ෂක අතර ගත්තම බැලුමට පේන්න ඕනේ මේක හොඳට හිතලා මතලා හොඳ ආකෘතියකින් සකස් කරපු CV එකක් කියලා. මේ හොඳ ආකෘතියකට සකස් කරන්න අපි CV එක කොටස් ගණනාවකට කඩනවා. පළවෙනි කොටස තමයි contact information. ඔබේ phone number එක, email address එක, ඔබ පදිංචි ලිපිනය මේ වගේ වැදගත් තොරතුරු ඉතාමත්ම පැහැදිලිව ඔබ සටහන් කරගන්න ඕනේ. නැත්නම් ඔබ දෙවෙනි අදිරියට තීරණය වුණොත් ඔබට කෝල් එකක් දෙන්න නැත්නම් ඔබට ඊමේල් එකක් යවා ගන්න බැරි වුණොත් ඔබට ඒ රැකියාව ලබා ගැනීමට තියෙන අවස්ථාව නැති වෙන්න පුළුවන්. අද කාලේ මේ contact information කියන section එකට පින්තූරයක් add කරන trend එකක් තියෙනවා. මේක සාමාන්‍යයෙන් අපි discourage කරන දෙයක් නැත්නම් අධෛර්යමත් කරන දෙයක්. මොකද ඔබේ මේ CV එකේ පළවෙනි පිටුවට ඔබ පින්තූරයක් දැම්මොත් ඒකට ගොඩක් ඉඩ ප්‍රමාණයක් යනවා. එතකොට ඔයාලට දාන්න පුළුවන් information space එක අඩු වෙනවා. නමුත් මේ applications වල සමහරට පින්තූරයක් ඉල්ලනවා. නැත්නම් පින්තූරයක් දාන්න ඕනේ කියන option එක තියෙනවා. ඔබ එහෙම පින්තූරයක් දාන්න තීරණය කරොත් අනිවාර්යෙන් selfie එකක් දාන්න එපා. ඔබ කරේ යුත්තේ ඉතා වැදගත් විදියට ඇඳගෙන ඉතා වැදගත් විදියට ගත්ත පින්තූරයක් professionally ගත්ත portrait එකක් නැත්නම් headshot එකක්. අන්න ඒ වගේ පින්තූරයක් තමයි මේ CV එකේ include කරන්න ඕනේ. සාමාන්‍යයෙන් ගොඩක් අය contact information එකට පස්සේ දාන්නේ මේ work experience. නැත්නම් ඔයාගේ education qualifications කියන කොටස් දෙක. ගොඩක් කටියට අමතක වෙන දේ තමයි මේ CV objectives කියන section එක. මොකද්ද මේ CV objectives කියන්නේ? CV objectives එකේ තියෙන්න ඕනේ ඔබ අවුරුදු ගණන් එක්කව කරපු පළපුරුද්ද, ඔබගේ රැකියා ජීවිතේ එක්කව කරපු පළපුරුද්ද කොහොමද මේ ආයතනයට උදව් වෙන්නේ කියලා. මෙතනට ලොකු රචනාවක් ඇතුල් කරගන්න ඕනේ නැහැ. වචන 100කින් වගේ සුළු ප්‍රමාණයකින් මේක ඔයාට එක්ස්ප්ලেইন කරන්න පුළුවන් වෙන්න ඕනේ. ගොඩක් වෙලාවට ඇප්ලිකන්ට්ස් කරන්නේ work qualifications ටික දානවා කිසිම අර්ථයක්වත් නැතුව. මේකෙන් ඉන්ටර්වියු එකට ගොඩක් discourage වෙන්න පුළුවන් ඔයාගේ CV එක select කරන්න. දැන් CV objective එක සකස් කරගත්තට පස්සේ අපි දාන්න ඕනේ අපේ work experience එක. නැත්තම් ඔබේ වෘත්තීය ජීවිතයේ එක්කව කරපු පළපුරුද්ද ගැන ඔබ විස්තරයක් ලියන්න ඕනේ. දැන් ඔබ වැඩ කරපු ආයතනය, ඒ වැඩ කරපු ආයතනයේ තනතුර විතරක් දාලා මදි. අපි මේ work experience එක ගැන කතා කරනකොට ඒ තනතුරේ හිටපු කාලේ ඔබ achieve කරේ මොකද්ද? ඔබ ඒ company එකට නැත්තම් ඔබ business එකට උදව් කරේ කොහොමද කියන එක දාන්න හරි වැදගත්. ඔබ සේල්ස්මන් කෙනෙක් නම් ඔබ කොහොමද ඒ ආයතනයට සේල්ස් වැඩි කරේ? ඒ වැඩි කරපු ප්‍රමාණයක් තියනවද? ඒ වැඩි කරපු percentage එකක් තියනවද? මේ වගේ quantifiable information නැත්තම් ප්‍රමාණාත්මක තොරතුරු ඇතුළත් කරන එක හරිම වැදගත්. ඊට අමතරව අපි work experience ගැන කතා කරනකොට අපි ඒක list කරන්න ඕනේ අවරෝහණ පිළිවෙලට. දැන් මේක වෙනස් වෙන සමහරක් අවස්ථා තියෙනවා. ඔයා multiple industries නැත්තම් වෙන වෙන industries වල වැඩ කරලා තියෙනවා. ඔයා sales වලයි accounting වලයි දෙකේම වැඩ කරලා තියෙනවා. ඔයා apply කරන අලුත් රැකියාව accounts පිළිබඳ රැකියාවක් නම් ඔබ ඉස්සෙල්ලාම list කරන්න ඕනේ ඔබේ accounting experience එක ගැන. ඊට පස්සේ additionally යටින් ඔයාට ඔයාගේ sales නැත්තම් අනිත් රැකියාවල නැත්තම් අනිත් industries වල වැඩ කරපු data නැත්තම් තොරතුරු list කරන්න පුළුවන්.
අපි අපේ work experience එක list කරාට පස්සේ ඊළඟට යන්න ඕනේ අපි education qualifications. මේකත් අපි කරන්න ඕනේ ඉස්සෙල්ලා work experience එක වගේම අවරෝහණ පිළිවෙලට. නමුත් මෙතනත් අර ඉස්සෙල්ලා කිව්වා වගේ ඔයාට industries දෙකක නැත්නම් තුනක educational qualifications තියෙනවා නම් ඒ apply කරන job එකට ගැලපෙන එක තමයි උඩින්ම දාන්න ඕනේ. අපේ work experience නැත්නම් educational qualifications ඇතුළත් කරනකොට රචනා ලියන්න ඕනේ නැහැ. අපේ educational qualification එක ගත්තොත් ඒ qualify වෙච්ච field එකයි මොන අවුරුද්දේද qualify වුණේ ඒ degree එක ගත්ත ආයතනයේ නමයි සඳහන් කරාම හොඳටම ඇති. මොකද අපි මෙතන ගොඩක් information දාන්න පටන් ගත්තොත් මේ අපි හදන CV එකේ ආකෘතිය බිඳ වැටෙන්න පටන් ගන්නවා. අපි work experience ගැන කතා කරත් educational qualifications ගැන කතා කරොත් අවශ්‍ය තොරතුරු විතරක් ඇතුළු කරන එක ඉතාමත්ම වැදගත්. දැන් ඊළඟට අපි කතා කරමු ඔයගේ skills and hobbies ගැන. දැන් බොහෝ දුරට මේ වගේ skills and hobbies ඇතුළත් කරන එක අවශ්‍යම නැහැ. නමුත් ඔබ marketing වගේ job එකකට apply කරනවා නම් ඔබට hobby එකක් තියෙනවා නම් graphic design නැත්නම් photography නැත්නම් මේ creative field එකේ hobby එකක් තියෙනවා නම් මේ වගේ දේවල් ඇතුළත් කරන එක ඔයාට ගොඩක් වැදගත් වෙන්න පුළුවන්. ඒ නිසා මේකත් ඔබ apply කරන ආයතනය ගැන කල්පනා කරලා skills and hobbies ඇතුළත් කරන්න ඕනේ. ඔයා engineering නැත්නම් software field එකට apply කරනවා නම් accounts field එකට apply කරනවා නම් ඔබ hobby එකක් හැටියට music හදාරනවා නැත්නම් photography හදාරනවා. මේ CV එකට මේ වගේ information දාන එක එච්චර වැදගත් නැති වෙනවා. මොකද අපේ හැමතිස්සෙම අරමුණ වෙන්න ඕනේ කොහොමද CV එකක් අතට ගත්තම පේන්නේ මේක හරි ආකෘතියකින් රචනා නැතුව බැලු බැලමට මේක හොඳ CV එකක් කියන ඉම්ප්‍රෙෂන් එක අර තප්පර 6 8ත් අතර සම්මුඛ පරීක්ෂකයාගේ ඔළුවට යන්න ඕනේ. නිසා මේවා ගැන කල්පනා කරලා හිතලා ගැලපෙනවා නම් විතරක් skills and hobbies include කරන්න. දැන් මේ අන්තිම section එක තමයි ඔයගේ references නැත්නම් ඔයගේ නිර්දේශකයන්ගේ තොරතුරු. මෙතනත් ඔය තොරතුරු දානකොට ඉතාමත්ම පැහැදිලිව හරි ඉන්ෆර්මේෂන් ටික දෙන්න ඕනේ. මොකද මේ නම්බර්ස් වලට ආයතන කෝල් කරොත් ඒ නම්බර එක වැඩ කරේ නැත්නම් ඒ ඊමේල් ඇඩ්‍රස් එක වැඩ කරේ නැත්නම් ඔබට ආයෙත් අවස්ථාව අහිමි වෙන්න ඉඩ තියෙනවා. දැන් මෙතන ඔබේ නිර්දේශකින් දානකොට පොඩක් පරිස්සමින් ඒගොල්ලන්ව තෝරන්න ඕනේ. ඔයා මේ apply කරන ආයතනයට නැත්නම් apply කරන industry එකට relevant referees ලා include කරන්න ඕනේ. ඔබට work experience තියෙනවා නම් අතීතයේ වැඩ කරපු ඒ managers ලගේ information නැත්නම් ඔබට work experience නැත්නම් ඔබේ education qualifications වල ගත්ත institutions වල ඉන්න lecturers ලා මේ වගේ relevant personalities තමයි ඔයාගේ CV එකේ ඔයා සඳහන් කරන්න ඕනේ. අද කාලේ apply කරනකොට jobs වලට apply කරනකොට මේ CV එකත් සමග cover letter කියලා තවත් document එකක් අපි attach කරනවා. අපි මේ cover letter එකක් කියන්නේ මොකක්ද කියන එක ඊළඟ වීඩියෝ එකේ කතා කරමු. දැන් ඔය මේ වගේ හරි කොටස් එක හරි ආකෘතියකින් CV එකක් සකස් කරගත්තට පස්සේ ඔබට ජොබ් එකක් හොයන්න උවමනාවක් තියෙනවා නම් යන්න rooster.jobs කියන වෙබ්සයිට් එකට. එතන ඔයාගේ හැකියාවන් වලට ගැලපෙන විදියට ඔයාගේ එක්ස්පීරියන්ස් එකට ගැලපෙන විදියට රස්සාවක් හොයාගන්න ඉතාමත්ම ලේසියි. මේ වීඩියෝ එකට වැදගත් වුණා නම් මේ වීඩියෝ එකෙන් ඔයාට වැදගත් තොරතුරු හම්බුණා නම් මේ වගේ HR related topics ගැන කතා කරන්න හැම සතියෙම අපි ඕගලන්ට වීඩියෝස් අරන් එනවා. අනිවාර්යෙන් Rooster ශ්‍රී ලංකා YouTube channel එකට subscribe කරන්න. මේ වීඩියෝ එක ඔයාට වැදගත් වුණා නම් අනිවාර්යෙන් share කරන්නත් අමතක කරන්න එපා.